අද ඔයගොල්ලෝ මොනවද කරන්නේ? මුලින්ම මේ වීඩියෝ එක පටන් ගන්න කලින් ලයික් කරලා subscribe කරලා කමෙන්ට් එකක් දාගෙන යන්න. යන්න එපා. ඉතින් දැම්ම අද අපි ලස්සන කෑමක් හදනවා. පොඩ්ඩක් ඉන්න. මං ඉක්මනට ඉතින් මෙතන අපිට ඕන කරන බඩු තියෙනවා මේ. මෙන්න මේවයි. ඒක නම් වැඩක් නැහැ. මේක වැඩක් නැහැ. මේවා තමයි අපිට ඕන කරන්නේ. මෙන්න මේ මොකද්ද මේක කියන්නේ මම නමත් මතක නැහැ. ඔව් බීටර් එක. අද අපිත් එක්ක එකතුලා ඉන්න හිරු කුඩාලියනගේ සහපෙක කුඩාලියනගේ අපෝ මං එයා වස් කරා වැඩක් නැහැ. ඒක නිසා අද අපි හදන්නේ අපි දැන් වීඩියෝ කරේ. හරි ඔයගලන්ට පේනවා ඇති අපි දැන් මේ සීනි දාලා තියෙන්නේ මෙන්න මේකට. දැන් මේ අපේ හිරු ඇසිස්ටන්ට් මේ බට උදව් කරනවා. 100ක වගේ ප්‍රමාණයක් තමයි අවශ්‍යයි. ඔව් 100ක් කියලා මම කැමරාවට දැම්මා. දැන් අපි මේක අපේ බ්ලෙන්ඩර් එකට දාගන්න ඕනේ. හරි. ඔයාලට පේනවා ඇති 100ක් තියෙනවා. දැන් 100ක්. මේක දැන් අපි වහ ගන්නවා. ඊට පස්සේ ටික ඉතින් ඔයගොල්ලෝ දන්නවනේ. ඔව්. දැන් මේ හොදවනවා. මම ටයිම් ලැප්ස් එකක් දැන් ඔයගලන්ට පේනවා ඇති දැන් මේ තියෙන්නේ අපේ මික්ස්චර් එක. දැන් මේක නිකන් පිටි එකක් වගේ වෙලා තියෙන්නේ. ඒත් මේක තමයි සීනි. මේක අපිට අනාගතයට ඕන වෙනවා. දැන් මේක මෙතනින් තියමු. දැන් අපිට කරන්න අපේ බිත්තර අරගන්න ඕනේ. ඔයගලන්ට පහල ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් තියෙනවා. ඒ ලින්ක් එක ඇබුවොත් ඔයගලන්ට බිත්තර වලින් 50% ඕෆ් ගන්න පුළුවන්. දැන් මේක ක්ලික් කරන්න. අද අපි ස්පොන්සර් කරන්නේ bitter.com. ඔයගොල්ලෝ ඒගොල්ලෝගේ වෙබ්සයිට් එක චෙක් කරලා බලන්න. මගේ ලින්ක් එකෙන් ගියොත් ඔයගලන්ට 50% off bitter වලට හම්බ වෙනවා. මොකද කෝඩ් එක? ලින්ක් එක. කෝඩ් එකක් නෑ. ඕ යෝ. කලින් වෙච්ච දේවල් වලදී වැඩක් නෑ. අපි පොඩ්ඩක් එළියට යමු. පොඩ්ඩක් බ්‍රීත් එකක් ගමු. Chick, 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 chick. දැන් අපි ආයම්. කලින් වෙච්ච ඒවා පොඩ්ඩක්වත් ගණන් ගන්න එපා. ඔයගොල්ලෝ අපේ ස්පොන්සර් එක bitter.com එකට ගිහින් බලන්න. දැන් අපි වීඩියෝ එකට හිමීට ගන්න ඕනේ. මේ වගේ එක්ස්පර්ට් කුක්ස්ලාට විතරයි මේ වගේ ලස්සන ගන්න පුළුවන්. මෙහෙම වෙන්න ඔය විදිහට. ඒකක්වත් ගණන් ගන්න එපා. ඒවා behind the scene. මේ එක්ස්පර්ට් කුක්ස්ලාට විතරයි මේ වගේ ලස්සනට ගන්න පුළුවන් මික්ස්චර් එක. මේ බා. පිටර දානවට හරි යාළුවනේ දැන් අපි බීට් කරන වෙලාව satisfying sounds අද අපිට දෙවෙනි ස්පොන්සර් එකකුත් ඉන්නවා. ඒගොල්ලෝ අපිට ගොඩාක් උදව් කරා. ඒගොල්ලන්ගේ නම beat.com. ඕගොල්ලන්ගේ බිත්තර බීට් කරලා දෙනවා. ඕගොල්ලෝ මගේ පහළ ලින්ක් එකට බොත් ඕගොල්ලන්ට 50% off හම්බ වෙනවා. දැන් අපි satisfying part එකට යමු. දැන් අපි satisfying part එකට යන්න හදන්නේ. මේක සෙට් කළාද කියලා මුලින් අපි එන්ෂුවර් කරගන්න ඕනේ. නැත්නම් අපේ ඇඟවල වල විසි වෙනවා. කඩාගෙන ගියොත්. දැන් අපි බීට් කරන වෙලාව. දැන් අපි මුලින්ම බීට් එක දාලා මැෂින් එකක් වගේ සද්දේ. නියමයි. එක්ස්පර්ට් කුක්ස්ලාට විතර මේව කරන්න පුළුවන්. දැන් අපි ටික ටික මේක බීට් කරන ගමන් ටික ටික මේකෙන් ෆෝ කරගන්න ඕනේ. මම ඒකට ටයිම් හරි guys ඉතින් අපි කියපු විදිහට මේක ආවේ නෑ. මේක මේ විදිහට තමයි ආවේ.
මම මේක වීඩියෝ එකක් හදලා ඔයගලන්ට යන්න YouTube දාන්න මේක. මෙන්න මේ වගේ තමයි මේම හදන්නේ. ඔන්න ඔය විදිහට තමයි අපිට එන්නේ. ෆ්ලැට් කිසස් තමයි මේ වීඩියෝ එකේ නම. ඔයගොල්ලෝ ක්ලික් කරා නම් මේක ෆ්ලැට් කිසස් හදන විදිය. ඔන්න ඔය විදිහට ඔහොම දාන්න තියෙනවා. හෙඩේකට හදන්න. ඔව් ඔයගලන්ට අච්චුවට හිරුවක් මේ අච්චුවට දාලා හදන්න පුළුවන්. අම්මා මේ බිස්කට් තමයි අපි මේ එපිසෝඩ් එකේ හදන්නේ. කිසස් නෙමෙයි මේ එපිසෝඩ් එකේ හදන්නේ බිස්කට්. අලුත් මේක. මේකට මොන හරි ඇඩිෂනල් දේවල් දාමු. චොක්ලට් තියනද? චොක්ලට් කියලා. ඒක නියමයි. චොක්ලට් කෑලි දාමු. ඔය රෙකෝඩ් කරගන්න දරුවා. නේ මං කියන්නේ මේ චොක්ලට් දාන්නේවත් දාගන්න. මැලෙන්න එපා. මේක නම් නියමයි. කට්ටියට ඉක්වල් ඒවා තියෙන එකක් නැහැ. ඉක්වලි නෑ. ලස්සනට ඔයා වීඩියෝ එක හදලා එවන්න. මට ලස්සනට හදන්න පුළුවන්. ඔයා මට මුලින්ම ක්ලිප්ස් ටික එවන්නකෝ. කැමති හැඩයකට ඔයගලන්ට ඕන අර මේ මොකක්ද අර ක්ලේ වලට අච්චු වෙන්නේ. ඒ වගේ අච්චුවක දාලා වුණත් ඔයගලට හදාගන්න පුළුවන් ලස්සන තරු හැඩයට එක එක හැඩ වලට කිසස් හදනවා. මේක අලුත්ම රටක් අලුත්ම තාලයක්. ශ්‍රී ලංකා. subscribe කරන්න crispy kitchen YouTube channel එකට නිකන් තියෙන බටන් එකනේ. ඉතින් press කරලා දාන්න. like button එකත් ඒ විදිහටම කරගන්නකො නිකන් තියෙන බටන් එකනේ. ඔක ඔබන්නමනේ තියෙන්නේ. ඔබල යන්න. නිකන් තියෙන එකේ ඔබාගෙන යන්න. යන්න එපා. තාම වීඩියෝ එක ඉවර නැහැ. හරි guys ඉතින් දැන් මේක තමයි අපි ගාව තියෙන්නේ. හරි guys දැන් අපිට චොක්ලට් නැති හින්දා අපි ඒක දාන්නේ. ඔව් ඒක තමයි. අපි දාන්න හිටියේ උනාට අපිට දාන්න බැරි වුණා. අපි දැන් මේක නිකම්ම ඔයගලන්ට ඕන කලරින් දාගන්න පුළුවන්. කලරින් ඕන නම් දාගන්න. අපිත් දැන් දාගන්න යන්නේ. අපේ මගේ ඇසිස්ටන්ට් හිරු දැන් අර බලනවා අරක ඇතුලේ කලරින් කියනවා. ඒක එකපාරනේ දාන්න ඕනේ අනේ. මේක මේ මික්ස් කරද්දිනේ දාන්න ඕනේ කලරින්. අපිට දැන්නේ මොකද? අපි සේරම මික්ස් අප් කරලා. මේ එපිසෝඩ් එක විහිළු එපිසෝඩ් එකක්. අපි මේක ස්පෙෂලි හැදුවේ විහිළුවට. ඒක නිසා ඔයගොල්ලෝ subscribe කරගෙන යන්න. යන්න එපා. දාමු අපි. කලරින් එක. මේ ටික අපි කලර්ලස් හදනවා. මොකද මේ කලර් නැති ඒවට මිනිස්සු කැමතිනේ. සුදු පාට මිනිස්සුන්ට තමයි මේවා තියෙන්නේ. අරවා තියෙන්නේ ලේ පාට මිනිස්සුන්ට. හරි යාළුවනේ ඉතින් බෙල් එක වැදුනා. අපේ කිසස් ටික ලස්සනට ආවා. හිතපු විදියටමයි ආවේ. දැන් අපි මේවා එළියට ගන්නන්නේ. ඈතටලා ඉන්න ඕනේ. මොනවා වේද දන්නේ නැහනේ. ලස්සනම ලස්සන කිසස්. මේ zoom කරලා පොඩ්ඩක් ගන්නවා. අපි දැන් කාලා පෙන්නනවා. මගේ ඇසිස්ටන්ට් හිරෝ කාලා පෙන්නයි. ඒ වහන්න. නෑ ඔයානේ ටෙස්ට් කරන්න ඕනේ. රහයිද බලන්න. ක්‍රිස්පිද? ක්‍රිස්පි හැබැයි ටික. ක්‍රිස්පි ගතිය දියනවා. Satisfying mouths. Good. Goo. Really good. Goo. Satisfying mouths. Satisfying mouths. Satisfying mouths. හරි යාළුවනේ ඉතින් ඕගොල්ලෝ දැන් මේ වීඩියෝ එක එන්ජොයි කරා නම් subscribe button එක ඔබාගෙනම යන්න. තව like button එකත් ඔබාගෙන යන්න. පහල කමෙන්ට් එකක් දාගෙන යන්න. ඊළඟට මොනවද හදන්න ඕනේ? මේ වීඩියෝ එකේ මොකක් හරි වැරද්දක් තිබ්බද? කොපිරයිට් වුණාද? මොන හරි වුණත් පහල කමෙන්ට් කරන්න. එහෙනම් අපි ගිහිල්ලා එන්න මේ crispy kitchen. Crispy kitchen. Crispy kitchen. Crispy